අවසරයි සියලු දෙනාටම සුබ දවසක් වේවා ඔයගොල්ලන්ට මතක ඇති අපි මීට කලින් කතා කරා එදිනෙදා දවසේ කටයුතු කරනකොට අපි කොහොමද මේ සතිපාදම ක්‍රියාත්මක කරන්න කියලා ඉතින් ඒක ටිකක් විස්තර සහිතව ඉස්සරහට අඳ ගහගෙන යන්නයි අද මේ කතාවෙන් මම බලාපොරොත්තු වෙන්නේ ඉතින් එදා ඒ ආරම්භක දවසේ අපි මතක් කරේ එදිනෙදා වැඩ කරන වෙලාවේ සතියෙන් හිමිහිට නිශ්ශබ්දව වැඩ කරන වෙලාවක් කල්පනා කරගත්තොත් අපිට කොච්චරක් ඒ එදිනෙදා කරන වැඩේ සතියට ලං කරගන්න පුළුවන්ද කියලා දැනගන්න පුළුවන්. උදාහරණයක් විදිහට දත්මදිනකොට අපි කරන වැඩ ටික බොහෝ නැවතිලි කරනවා. බොහෝ සතිය පිහිටවා ගන්න අවස්ථාවක් කරගන්නවා. වගේම ඒකෙන් එන ශබ්දවලට ඇහුම්කන් දෙනවා. මේ එහෙම ඉබේ එදිනෙදා කරන වැඩවලට සතිය පිහිටු කරලා කාලයක් යනකොට දැනගන්න පුළුවන් දෙයක් තමයි. නැත්තම් ඔයගොල්ලෝ ඉක්මනට ඉගෙන ගනීවි. යම් කාරණාවක් යම් සතිය පිහිටු වීමක් මේ විදිහට පුරුදු කෙරුවොත් ඒක ජීවිතේටම අමතක වෙන්නේ නැහැ. ඒ කරපු දේ හිතේ හොඳට මේ නිශ්ශබ්ද කොහොමදත් මදින්නේ. නැවතිලි කොහොමද මේ වැඩේ කරන්න කියලා අදිශයේ කලබලෙන් කරන්න ගියත් අන්නර නිශ්ශබ්ද භාවයේ හිමීට එන්න පටන් අර ගන්නවා. ඒක නිසා අපි මේ කොයි වෙලාවකරි මේක අඳුන්වා දීම පුංචි දරුවන්ගේ පටන් වැඩිහිටියෝ දක්වා සීල දෙනාටම පාඩමක් වෙන්නේ කියලා දුන්නාට පස්සේ ඒක ආය අමතක වෙන්නේ නැති නිසා. ඉතින් මට මතකයි මේ වැඩ කරන සමහර අය ඉතින් කොහොමදත් වැඩ කරනට හයියෙන් ඉතින් වැඩ කරනවනේ. අන්න එහෙම මේ දරුවෙක් තමන්ගේ පිඟානේ ඒ පිඟංගඩොල්ලෙන් හදපු බේසමක තියලා හොදනවා ටැප් එකට. ඉතින් ඒකට ඒ කලබලේ නිසා එයා අතින් පාට පිඟාන අතහැරෙනවා. අතහැරලා වතුර ටැප් එක අරිනකොටත් එයාගෙම ඇඟට ඉහෙනවා වතුර. ඒ තරම් අර කලබලේ. ඉතින් මම හොඳට බලන ඉඳලා එයාට කතා කරලා කිව්වා මම ඔයාලට පාඩමක් කියලා දෙන්නම්. ආයෙසරයක් ওই පිඟාන නැවතිල්ලේ සතියෙන් නිශ්ශබ්දව කරලා බලන්න කියලා. ඉතින් එතකොට අර කරපු එකම තමයි නැවතත් අරක හොදනකොට සිංක් එකේ එහෙම නැත්නම් ඒ පිඟාන ගඩොල් බේසමේ හැප්පෙන්නේ නැහැ දැන්. හොඳට අත් දෙකේ පිඟාන තියන්න හොදනවා. ඒ වගේම ටැප් එක අරිනකොට ඒක පාරට හෝස් කාලා අරින්නේ නැහැ. ටැප් එක ඉමීට අරලා වතුර ඉහෙනකොට ඇඟට ඉහෙන්නේ නැහැ. ඉතින් එහෙම කරනකොට ඒ දැන් පේනවා ඒ දරුවා අර ගත්ත පාඩම නිසා අභ්‍යාසය නිසා ආනිසංසය එතනම විදිනවා. ඉතින් ඒ විතරක් නෙවෙයි බලන් ඉන්න කෙනාට තේරෙනවා මෙතන මොකද්දෝ වැඩෙත් යන ගමන් මොකද්දෝ හික්මීමක් තියෙනවා කියලා. මොකද්දෝ නැවතිල්ලේ කරන ගතියක්. එහෙම නැත්තම් නිශ්ශබ්දව කරන ගතියක්. ඉතින් ඒ වගේම තමයි මේ කටයුත්ත ඒ කරනදී මේ ඉක්මනට කරනවා. ඒ වැඩේ විතරනේ කරන්නේ දැන්. ඒ වැඩේ විතරක් කරනකොට අනික් කෙනෙකුටත් පුරුදු වෙනවා පේනවා මේ කරාට කරන කෙනාටත් තේරෙනවා මම මේ වැඩේ බොහොම දෝතිම්ම කරනවායි කියලා සතියෙන් කරනවායි කියලා ඒ වැඩේ දැනෙනවා ඕනම කෙනෙකුට දැනෙනවා ඉක්මනට වැඩේ තියෙනවා ඉතින් මේක හරි අපූර්ව වෙනසක් කොයි වෙලාවක හරි මේ පටන් අරගෙන මේ කෙරුවොත් ජීවිතේට අපූර්ව වෙනසක් ඇති වෙනවා මේ කොයි වෙලාවක හඳුල දුන්නොත් දිගට අරගෙන යනවා ඉතින් මේ විදිහට මේ අද අපි මේ කතා කරන්නේ ඇත්තටම යමක් කරනකොට අපි නිශ්ශබ්දව කරන්නේ කොහොමද කියලා. නැත්නම් සමක් කරනකොට තමන්ට දැනෙන ඇහෙන ශබ්දවලට තමන්ගේ නිකුත් වෙන ශබ්දවලට අහුම්කන් දෙන්නේ කොහොමද කියලා. ඉතින් මේක හරි අපූර්ව දෙයක්. අර ඉඳගෙන භාවනා කරන තත් සතිමත් වෙනවා. දැන් ඇවිදිනකොට වැඩිය මෙහෙම පුරුදු කෙරුවොත් තමන්ට තේරෙන පටන් අරගනි මේක හරි උදව් වෙනවා ඒ භාවනා කරන පරිසරයකට. ඒ නිසා අපි හිතමු පන්තියේ ඉස්කෝලේ මේ කොයි වෙලාවක හරි අපි කට්ටිය එකතු වෙලා කෑම කන වෙලාවක් එනවයි කියලා. එතකොට අපිට පුළුවන් නම් මේක කට්ටියට කියලා දීලා අපි මේක හිමීට කරමු, නැවතිල්ල කරමු, එහෙම නැත්නම් සතියෙන් කරමු කියලා තේරෙයි කාටත්. එතකොට කොච්චරක් ඒ කණ්ඩායම ඒ නැවතිල්ල කරනකොට කොච්චරක් වෙනසක් තියෙනවද කියලා. ඒ විතරක් නෙවෙයි මේ ඒ ළඟ කෙනෙක් හිටියා නම් ඒ කෙනාටත් තේරෙනවා මේගොල්ලන්ගේ කෑමේදී මොකද්දෝ හික්මීමක්
මොකද්ද චර්යාවක් තියෙනවයි කියලා. ආහනේ විදිහට මේ එක්කෙනෙක් මේ පාඩම දැනගත්තට පස්සේ ඒකේන තමන්ගේ සමායසයත් එක්ක හදා බෙදා ගන්නවා නම් අපි SMS වලට යන් කියලා slowly mindfully silently කියලා. අපි නැවතිල්ලේ සතියෙන් නිශ්ශබ්ද වැඩ කරමු කියලා. අන්න එතකොට තේරෙන පටන් අර ගන්නවා අපින් මොකද්ද පණිවිඩයක් බණක් කාටත් පිටත් වෙනවා. ඉතින් ඒක උඩට හිතට වදිනවා. දැන් පන්සලක ඉන්න වෙලාවක නැත්නම් අරණ්‍යයක ඉන්න වෙලාවක වෙච්ච සිද්ධියක් මට සුදු ආමතු කෙනෙක් කිව්වා. ඒ ආමතුරෝ මේ දාණයෙන් පස්සේ දවල් දාණේ දුන්නාට පස්සේ කට්ටියට බණ ටිකක් කියන්න බලාගෙන හිටියලු. ඉතින් දාන දීපු කට්ටිය හරි ගෝසයිලු. දැන් මේ ආමතුරෝ බලන් ඉන්නවා අරගොල්ලේ එන්නෙත් නැහැ එදෙනලා කතා කර කර ඉන්නවා. ඉතින් මේ ආමතුරෝ කල්පනා කරලු මම මේ වෙලාව හයියෙන් කෑ ගන්න මොකුත් හොඳ නැහැ නේ කියනකොට අවුරුදු 7ක ගෑනු ළමෙක් ඇවිල්ලා එතන වාඩි වෙලා මොකක්වත් නැතුව භාවනා කරන්න පටන් ගත්තා. දැන් සුදු ආමතුරෝ බණාසනේ ඉන්නෝ අර පොඩි ළමයා භාවනා කරනවා. ඒගොල්ලන්ගේ දෙමාපියෝයි දාන කට්ටියයි දාන දෙන්න ආපු කට්ටිය ගෝස කරනවා. හිමීට කට්ටිය ඇවිල්ලා අර ළමයා ළඟ වාඩි වෙලා මේ ස්වාමීන් වහන්සේට මතක් කරලු එහෙනම් ස්වාමීන් වහන්සේ අපි බණ අහන්න ලෑස්තියි කියලා. ඉතින් මේ ස්වාමීන් වහන්සේ කියනවා මම බණ කියන්න ඕනේ නෑ. අර පොඩි ළමයා ඒ වැඩේ ඒ කරන නිසද්ද භාවය නිසා පුදුමාකාර පාඩමක් දෙනවා. කරන්න ඕනේ ළමයා කරපු වැඩේ හොඳයි කියලා අනික් අයට පෙන්නලා දෙන එක. මොකද එතන පේන්න තියෙනවනේ වැඩේ. ආන්නේ විදිහට සති දරුවෝ සතිමත් පවුලක සති පාසලක වැඩ කරනකොට මේ ඉදින්දා වැඩ ටික සතියෙන් කරනකොට ඒගොල්ලන්ට මේ ප්‍රධානම දේ තමයි තමන්ගේ නිකුත් වෙන සද්දෝල්ට ඇහුම්කන් දෙන්න. ඉතින් ඒ තමන්ගේ නිකුත් වෙන සද්දෝල්ට ඇහුම්කන් දීම පිළිබඳව අපි ළඟ තියෙනවා සති ක්‍රීඩා. ඒකම පෙන්වලා දෙන ක්‍රීඩා තියෙනවා. ඉතින් අපි ඉස්සරහට මේ පාඩම් පන්තියේ යනකොට බලාපොරොත්තු වෙනවා ඉස්සරහට ඒ ටිකක් අත්හදා බලලා දෙන්න. එතකන් තමන් පුංචි වැඩක් තෝරගන්න දවසේ. මට හම්බෙච්ච එක තමයි එතකොට නම් මම ටිකක් වයසයි. මට හම්බෙච්ච පණිවිඩය තමයි මේ දත් මදින එක. ඉතින් මම ඒක හැමදාම කියනවා. නමුත් ඔය පුංචි ඇත්තන්ට වෙන වෙන දේවල් ඇති. තමන් කරනකොට තමන් නිස්සද්ද ඔය වැඩේ කරන්න බලන්න. ඒ කරනකොට තමන්ට තේරෙයි පුදුමාකාර විදිහට මේකෙන් ඒ වැඩේට සමවදිනවා. ඒ වගේම වැඩේ වෙනදට වැඩි ඉක්මනට කරගන්නත් පුළුවන්. බලාන ඉන්න කෙනත් ඉබේම සතිමත් වෙනවා. එනිසා මේ සතිපාසලේ දරුවෝ මේ එදිනෙදා වැඩවලදී සතිය පුහුණු කරන්න ගියොත් මම හිතනවා ඉස්කෝලයක් ළඟට යන්න ඇහෙනකොට මේ කලගෝසාව සද්ද ගොඩක් අඩුවේ කියලා ඒක ඔක්කොගෙම වෙනකම් බලන් ඉඳේට එපා. මම මේ සද්ද වැඩි කරන්නේ නැහැ කියන අදහසින් දිගට කරන්න පාඩම මතක තියාගන්න කියලා මම මේ අද දවසේ පණිවිඩය මෙතනින් නැවත කරනවා. අහගෙන ඉිරිපු සීල දෙනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.